ගියා සුදු නුඹටම පෙරිලා නුඹගෙන ගිය හිතම ඔන්න ඉතින් අද අරන් ආවා ඉලෙක්ට්‍රොනික වලට අලුත් අයට ලේසියෙන්ම ඇම්ප් එකක් හදාගන්නේ කොහොමද කියලා වැඩි වියදමක් යන්නේ නැතුව. මේ වැඩේට අපිට මුලින්ම ඕන වෙනවා D313 ට්‍රාන්සිස්ටර් එකක්. ඊට පස්සේ අපිට ඕන වෙනවා 4.7 කිලෝහෝම්ස් රෙසිස්ටර් එකක් වගේම එකයි UF කැපැසිටර් එකක් සහ 3.5 මිලිමීටර් ස්ටීරියෝ ජැක් එකක් ඕන වෙනවා. මුලින්ම මම මේ විදිහට D313 ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකයි එමීටර් පින් එකයි දෙපැත්තට නමා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට 4.7 කිලෝහෝම්ස් රෙසිස්ටර් එකේ එක පින් එක ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට මේ විදිහට පාස ගන්නවා. රෙසිස්ටර් එකේ අනිත් පින් එක ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් පින් එකට මේ විදිහට පාස ගන්න ඕනේ. ඊට පස්සේ අපි ළඟ තියෙන එකයි UF කැපැසිටර් එකේ ධන පින් එක ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට මේ විදිහට පාස ගන්න ඕනේ. ඊට පස්සේ ස්ටීරියෝ ජැක් එකේ රයිට් ලෙෆ්ට් වයර් දෙකෙන් එකක් කැපැසිටර් එකේ ඍණ පැත්තට මේ විදිහට පාස ගන්නවා. ස්ටීරියෝ ජැක් එකේ ග්‍රවුන්ඩ් වයර් එක මේ විදිහට ට්‍රාන්සිස්ටරේ එමීටර් පින් එකට පාස ගන්නවා. ඊට පස්සේ අපේ සර්කිට් එකේ ඍණ වයර් එක විදිහට ට්‍රාන්සිස්ටරේ එමීටර් පින් එකට මම මේ විදිහට වයර් කෑල්ලක් පාස ගන්නවා. ඊට පස්සේ අපි ළඟ තියෙන ස්පීකර් එකේ නැත්තම් බපල් එකේ ඍණ වයර් එක ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් පින් එකට මම මේ විදිහට පාස ගන්නවා. අපේ සර්කිට් එක වැඩ කරන්න 5 වෝල්ට් වල ඉඳන් 12 වෝල්ට් වෙනකන් අපිට ලබා දෙන්න පුළුවන්. ඒකට ස්පීකරේ ධන වයර් එකට මම මේ විදිහට 5 වෝල්ට් ධන වයර් එකක් සම්බන්ධ කරගන්නවා. ට්‍රාන්සිස්ටරේ එමීටර් පින් එකට පාස්සපු වයර් එකට 5 වෝල්ට් වල ඍණ වයර් එකක් මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපේ 3.5 මිලිමීටර් ස්ටීරියෝ ජැක් එකට අපේ ඩිවයිස් එක මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. एक्टिवेट करගන්න. ඔන්න ඉතින් අද සර්කිට් එක නම් හදලා ඉවරයි. ලේසියෙන්ම සිම්පල් පවර් ඇම්ප් එකක් අපිට හදාගන්න පුළුවන් වුණා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරලා මට සපෝට් එකක් දෙන්න. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එකත් click කරලා තියාගන්න. ඔයගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. ආයි වීඩියෝ එකකින් හම්බෙමු. ඔබට සුබ දවසක්.